අයිබන් හැමෝටම ඉතින් ඔයගොල්ලෝ ඉතල ඉන්න ෆීචර් එකක් සමග ඉතින් මේ තියෙන්නේ මේ මට ආපු තවත් රෙපැක් කරන්න අපු ලැප්ටොප් එකක්. ඉතින් මේක මේ පවර් එනවා ඩිස්ප්ලේ එන්නේ නැහැ කියලා තමයි මට මේ කස්ටම් බාර දුන්නේ. ඉතින් මම ඔයාලට පෙන්නන්න. ඉතින් මේකේ ඔන්න නිකන් ගලවලා බලුවා කියලා විතරයි මගේ මිත්‍රයාටත් කියලා තියෙන්නේ කස්ටමර්. නමුත් ගලවලා බලලා විතරක් නම් නෙවෙයි BIOS රීප්ලේස් කරලා තියෙනවා. ඉතින් ඊට අමතරව මේකේ RAM එතකොට CMOS බැටරි මොකුත් තිබ්බේ නැහැ. ඔයාලට පෙන්නන්නම් මේ තියෙන මයික්‍රොස්කෝප් එකෙන් බලපුවාම BIOS chip එක තියෙන විදිය. ඊට පස්සේ මේකේ මේ charging IC එකටත් වැඩක් දීලා තියෙනවා. ඉතින් ඔයාලට පේන ඇති. ඉතින් සමහර දේවල් වලට ඩිස්ප්ලේ එන්නේ නැති වගේ දේවල් වලට ඉතින් charging IC එක ඇත්තටම බලපෑමක් නැහැ. ඒකින්ද ඒ වගේ දේවල් කරන්න කලින් චුට්ටක් හිතලා බලන්න ඕන. මම පෙන්නන්න මයික්‍රොස්කෝප් එකකින් charging IC එකේ තත්ත්වය කොහොමද කියලා. ඔන්න ඔක තමයි දැන් තියෙන තත්ත්වය charging IC එකේ. ඉතින් අවුලක් නැහැ. මේ වගේ දේවල් කරනකොට ඉතින් ඇත්තටම සිම්ප්ටම් එක මත තමයි බෙහෙත් දෙන්න ඕනේ. ලෙඩාගේ තියෙන ලෙඩේ ප්‍රශ්නය අනුවනේ බෙහෙත් දෙන්න ඕනේ. ඉතින් මම නම් මෙතෙන්ට බෙහෙත් දෙන්න යන්නේ නැහැ. නමුත් BIOS එක ගහලා තියෙන කෙනෙක් පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඒකින්ද ඒකට නම් easy clear කරපු BIOS එකක් ගහලා බලන්න එනවා. මොකද නැත්තම් අපිට ඩිස්ප්ලේ එනවද නැද්ද කියලා හොයන්න බෑ. ඉතින් මම හිතන්නේ මේකේ ලොකු ලෙඩක් ඇති කියලා. මොකද මම ඔයාලට පේනවා මේකේ power adapter එක plug කරපුවාම charging LED එක light up වෙනවා. ඉතින් ඉතින් කියවෙන්නේ අතරම 3.35 volt regulators හන්දර වැඩ කරනවා කියන එක පේනවනේ. ඉතින් ඊට පස්සේ මේකේ මේ power switch එක on කරපුවාම ඒකත් on වෙනවා, fan එක spin වෙනවා. ඉතින් අතරම power sequence එකේ ප්‍රශ්න අඩුයි. ඒ කියන්නේ කොහරි පොඩි තැනක තමයි දෝෂය තියෙන්නේ. ඉතින් මම ඒක තමයි හදන්න යන්නේ. අපි හදලා ඉවරලා බලමු. ඉතින් අපි රෙපැක් කරන් යන ගමන් අහුණු ලෙඩක් තමයි මේකේ මේ ඩිස්ප්ලේ එක එන ලෙවල් එකට ලැප් එක හදාගත්තා, මදබෝඩ් එක හදාගත්තා. ඊට පස්සේ බලනකොට ඩිස්ප්ලේ එකේ බෑක්ලයිට් නැහැ. ඉතින් දැන් බෑක්ලයිට් එක හදලා ඉවරලා මම ඇත්තටම රෙපැක් කරපු තැන් ටිකත් පෙන්නන්නම්. දැන් බෑක්ලයිට් එකේ අඩුපාඩු ටික හදන්න තමයි මේ යන්නේ. ඉතින් මේ හොයාගත්ත අවශ්‍ය පාර්ට්ස් ටික තියෙන මේ බෑක්ලයිට් PCB එකක්. ඉතින් ඒකෙන් පාර්ට්ස් ටික දාලා හදන්න යන්නේ. හරි, මෙතන අතර මේ පස්සේ තියෙන කොෆි බන් එකක් තියෙනවා. ෆියුස් එක තියෙන තැන ෆියුස් එක ගිහලා තියෙන්නේ මේ කම්පොනන්ට් එකක් ෂෝට් කරලා තියෙනවා. ඉතින් මේක හින්දා මේ අපි මොකුත් අතරම කරන්න බැරි පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මෙතන මේ යට තියෙන කොෆි බන් එකක්. ඉතින් ඒක හින්දා මේ මොකුත් ලොකු වැඩක් දාන්න බෑ. ටක් ගාලා ගලව ගන්න තමයි තියෙන්නේ. ලන්තරයි කරනවා. මම බලනවා මේ තනියකින්ම ගලවන්න කියලා වෙලෙදී හරියන්නේ නැහැ වගේ. ආයෙත් ටිකක් ගලවලා. right. ඔන්න ඒක ගලුවා.
ෆියුස් එක ගලවා ගත්තා. අපි අනික එකකින් ෆියුස් එක ගලවලා ගාමු. එතකොට මම හිතන්නේ ප්‍රශ්න ටික නම් ඉවර ඇති කියලා හිතනවා. right. හරි. එතකොට ෆියුස් එක මේකට ගොඩක් අයට LED drive එක හරි ගොඩක් අයට ඒතර diode එකක් හරි නැත්නම් ceramic capacitor එකක් හරි තමයි ගොඩක් අයට defective වෙන්නේ. ඉතින් ඒකෙන් එච්චර බය වෙන්න එපා. ඉක්මන කරගන්න පුළුවන්. ඒ ටික බලමු. මේකෙන් වැඩි ලේසි දැන් ගලව ගන්න පුළුවන්. ඔය සිවනේ මේකෙන් අපිට තාත්තෙත් එක්ක right. දකින්න ඇති ඉතින් මේ අතරම මේකේ තියෙන වාසිය තමයි මේ dual solder bit තියෙන එකේ තප්පර ගානක් ඇතුළත ඔයගේ වැඩි කරගන්න පුළුවන්. ඉතින් මම ගානලත් ඉවරයි අතරම. මම දැන් ෆික්ස් කරන්නේ මට අතර මේ පැත්ත හොයා ගන්න ඕන. මට අතර මේක අවශ්‍ය වෙන්නේ නැති මේකට පුළුවන්. එතන පොඩි වඳුරක් තියෙනවා මට දෙකම අල්ලන්න. තියාගත්තා. බලමු. ඕකේ. වැඩි ඉවරයි. ඉතින් හරි පහසුවෙන් වැඩේ කරගත්තා. මේ වාහනත් එකක් ගෙනත් තියාගන්න. මොකද ඇත්තටම මේක ලොකු ගාණක් වෙන්න ගන්න තියෙනවා AliExpress. මම ඔයාලට පෙන්නන්න ෆික්ස් කරපු පාර්ට් එකේ වීඩියෝ එකත්. right. ඉතින් ඔකට ෆික්ස් කරේ. ඉතින් එච්චර අමාරු නෑ. ඉතින් මේක තමයි ෆික්ස් කරපු අයිටම් එක. ෆියුස් එක. ඉතින් ඉක්මනට වැඩේ කරගන්න පුළුවන් වුණා. අපි දැසේ ක්ලීන් එකක් දාලා right. අපි ක්ලීන් එකක් දාලා ටක් ගාලා ඩිස්ප්ලේ එක ෆික්ස් කරලා බලමු. මම හිතන්නේ ගොඩක් වෙලාවට වැඩ කරන්න ඕන. මේකත් එක්ක ගොඩක් ලින්ක් ගන්න යන්න. මොකද කොෆි බන් එක යට තියෙනවා. ඒක හින්දා. හරි ඔන්න වැඩ ඉවරයි. අපි ෆික්ස් කරලා බලමු. ඔන්න අපි එහෙනම් වැඩ ඉවර කරලා තින්නේ. ඔන්නලා තින්නේ අපිට පේන ඇති power LED එක, ඒ වගේම adapted LED එක. ඊට පස්සේ ඔන්න ඩිස්ප්ලේ ඇවිල්ලා තියෙනවා. ප්‍රශ්නයක් නැහැ. සියලුම දේවල් repair කරා. ඉතින් මේකේ මම off කරලා ඊට පස්සේ කියන්න මොනවද කරපු repairs ටික කියලා. ඉතින් මේක ඇත්තටම මේ එකක් no display ප්‍රශ්නයක් තිබ්බා. ඒක නම් අහුනේ අන්තිමට. ඉස්සෙල්ලා තිබ්බා මේකේ no power ප්‍රශ්නයක්. no power ප්‍රශ්නේ ඇත්තටම මෙන්න මෙතන 3.3 regulator එකේ තිබ්බේ. ඒක replace කරා. ඒක එතන ප්‍රශ්නේ හරි ගියා. ඊට පස්සේ මේකේ BIOS cover එක වැරදිට ගහලා තිබ්බා. ඊට පස්සේ අපි BIOS replace කරා. ඔයාලට පේන ඇති BIOS chip එක දැන් තියෙන විදිය. ඉතින් තිබ්බ විදිය නේ වැදගත්. දැන් තියෙන විදිය කියලා කියන්නේ. ඔන්න දැන් තියෙන විදිය. ඉතින් ඊට පස්සේ coin cell එක replace කරලා බැලුවා. අපි ඒකට අලුත් coin cell එකක් දානවා. අනිවාර්යයෙන්ම ඉතින් ওই ටික තමයි. ඉතින් මීට කලින් මේක හදාගන්න බැලුව මේකේ charging IC එක මෙතන තියෙනවා. මේක heat කරලා තිබ්බා. මම අතට clean කරලා තියෙන්නේ. right. ඉතින් ඔන්න ප්‍රශ්න ටික ඔක්කොම ඉවර කරා. ඒ වගේම කියන්න ඕනේ display එකේ අතට display එක replace කරන්න ඕනේ නැහැ. display එකේ fuse එක ගිහලා තියෙන එක මට තේරුණා අනිවාර්යෙන් backlight LED driver side එක තමයි ප්‍රශ්න තියෙන්නේ කියලා. ඒකේ එක diode එක leak එකක් තිබ්බා. ඒක හැදුවා. ඊට පස්සේ මම හිතන්නේ කෝඹි ගිහිල්ලා මොනවා හරි ප්‍රශ්නයක් වෙලා තියෙනවා. diode එක leak එක හැදුවා. ඊට පස්සේ capacitor එකක් defective තිබ්බා. leakage එකක් ඒකත් හැදුවා. දැන් display ප්‍රශ්නෙත් හරි. right. එහෙනම් අපිට fix කරලා බලන්න තමයි තියෙන්නේ final result එක. ඔන්න අපි වැඩ ඉවර කරලා තියෙන්නේ. hard disk install කරලා නැහැ තාම.
ලැප් එක හොඳට වැඩ කරනවා. රයිට් එහෙනම් ඉතින් ආයෙත් මේ වගේ රෙපැක් එකකින් හමු වෙමු.